ලංකාවේ මාකට් එකේ ගන්න තියෙන කිරි වලින් රහම වැනිලා කිරි එක මොකද්ද? අද අපි බීලම් බලමු. මං අද තරඟෙට ගෙනාවේ කොත්මලේ කිරි එකයි ඇන්කර් නිව් ඩේල් කිරි එකයි. මේ දෙකම වැනිලා ෆ්ලේවර්ඩ් කිරි දෙකක්. ප්‍රයිස් සහ ප්‍රමාණය අතින් අපි කම්පෙයාර් කරන්න බැලුවොත් කොත්මලේ එක මිලිලීටර් 170යි රුපියල් 100යි, ඇන්කර් නිව් ඩේල් එක මිලිලීටර් 185යි රුපියල් 130යි. අපි ඉස්සෙල්ලම කොත්මලේ එක බොමු. මේක නියම බීමක්. පැකට් 10ක් විතර එක දිගට බීගෙන යන්න පුළුවන්. ඊළඟට අපි ඇන්කර් නිව් ඩේල් එක බොමු. එකෙන් ගොඩාක් දුරට සමාන ටේස්ට් එකක් එන්නේ. කොත්මලේ කිරි එකේ පොඩි උකු ගතියක් තියෙනවා. නිව් ඩේල් එකේ ඒක තරම්ම උකු නෑ. උකු ගතිය ඇරෙන්න මේකේ ටේස්ට් එකේ ලොකු වෙනසක් මට කියන්න බෑ. අද තරගෙන් දෙන්නම දිනනවා. තව කියන්න ඕන දෙයක් තමයි මේ කොත්මලේ එක ගැන. කොත්මලේ එකේ මිලිලීටර් 10ක් අඩු වුණාට ඇත්තටම රුපියල් 30කින් මිල අඩුයි. ඉතින් ඔයාලට හදිස්සියට රිෆ්‍රෙෂ්මන්ට් එකක් බජට් විදියට ගන්න ඕන නම් ඔයාලට මේ කොත්මලේ එක ගන්න පුළුවන්. මොකද මේකේ කිරි පොඩ්ඩක් අඩු වුණා කියලා ඔයාලට ඒක දැනෙන එකක්වත් නෑ.